අයිබෝන් ඔයා මේ එකතු වෙලා ඉන්නේ එන්න අකඩමි YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න අද මම ඊළ දෙන්න යන්නේ තමන්ගේ PC එකට GodMode කියන app එක කොහොමද install කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන සමහර කට්ටිය GodMode කියන app එක මොකක්ද කියලා හරියටම දන්නේ නැහැ. සමහර කට්ටිය දැනගෙන තමයි මේ වීඩියෝ එක බලන්නේ. ඒ දැනගෙන ඉන්න කට්ටිය මේක මේ PC එක මේක install කරගන්න විදිය දන්නේ නැහැ. ඉතින් ඇත්තටම මොකද්ද මේ GodMode කියන කියන්නේ? GodMode කියන්නේ Windows වල එන්නේ නැති Windows වල ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපේ Windows PC එකේ Windows 10 11 PC වල setting වල නැති. ඒ සාමාන්‍ය දැන් setting වල ගියාම option දිනන setting දිනනනේ මේ කරන්න color වෙනස් කරන්න theme එක මාරු කරන්න ඔය වගේ ඒක settings තියෙනවානේ. ඉතින් ඒ settings ඒ setting app එකේ නැති setting නැති option මෙන්න මේ GodMode කියන app එකේ තියෙනවා. දැන් අපි මේ විදිහ setting app එක open කරොත් ඒ setting app එකේ නැති setting නැති features මේ GodMode කියන app එකේ තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේ GodMode කියන app එක හොයනවා. ඉතින් මම මේ GodMode කියන එක ගැන තවදුරටත් විස්තර කරන්න යන්නේ නැහැ. ඔයා මේ GodMode කියන එකේ සම්පූර්ණ විස්තරයක් අවශ්‍යයි නම් මම ඒ වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වෙබ්සයිට් එකේ link එක පහලින් දාලා තියන්නම්. මේක තමයි වෙබ්සයිට් එක. ඒ link එක මම පහලින් දාලා තියන්නම්. ඔයා මේ වෙබ්සයිට් එක ඇවිල්ලා ඒකේ සාමාන්‍යයෙන් මොනවද වෙන්නේ මොනවද කරන්න පුළුවන් කියලා පොඩි දැනුමක් ලබා ගන්න පුළුවන්. right. දැන් මේ GodMode කියන app එක අපි ගන්න නම් කිසිම app එකක් install කරගන්න අවශ්‍ය නැහැ. day යන්නේ නැහැ. කියන්නේ ඔය දැන් සමහර app තියෙනවා install කරගන්න ගියාම day යනවා මේ MB GB ගණන් යනවානේ. නමුත් මේකට day අවශ්‍ය වෙන්නේ නැහැ. කියන්නේ මේ app එක install කරගන්න නෑ අපිට. පොඩි command එකක් ගහලා folder එකක් වෙනස් කරන්න ඉතරයි තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් GodMode අපේ PC එක හදාගන්න කලින් මම කියනවා අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා ඉන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්න. තව share කරන්න. හැමෝටම share කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like එකක් දාගන්න අමතක කරන්න එපා. right. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක කරන්නේ කියලා. දැන් මේ තියෙන මම අරගත්තු GodMode app එක. ඉතින් දැන් මේක තමයි GodMode app එක. අර control panel එක තියෙන control panel එක. ඉතින් control panel එක වගේම තමයි මේකත්. control panel එකේ icon එක තමයි මේකත්. ඒ වගේම තමයි. ඉතින් ඔයා බලාගෙන පුළුවන් මේකේ මේ නමක් නැහැ. නමක් නැහැ මේකේ. ඉතින් ඒකෙන් අපි හඳුනගන්න පුළුවන් මේ control panel එක නෙමෙයි මේ GodMode කියලා. හරිද? අපි දැන් බලමු කොහොමද මේක ගන්න කියලා. හරි. දැන් මේක එන මෙහෙම නිමිච්චාවේ. දැන් මම අලුතෙන් කරන්නයි. හරි. මුලින්ම ඔයා අලුත් folder එකක් create කරගන්න ඕනේ. desktop එකේම අලුත් folder එකක් create කරගන්න ඕනේ. දැන් මේ එනම අලුත් folder එකක් ගන්න. මම right click කරලා right click කරලා new ගිහිල්ලා new ගිහිල්ලා මේ new folder එකේ අන්න එක click කරන්න. new folder. ඔය විදිහට මම අලුත් folder එකක් මෙතන ගත්තා. right. දැන් කරන් තියෙන්නේ අර මම මල්ලේ description එකේම දාලා තියෙන පොඩි code එකක්. code එකක් කියන්නේ මේ godmod command කියන මම පොඩි code එකක් දාලා මෙන්න මේ වගේ එකක්. ඉන්න වෙන්නන්න ඔයාලා. මෙන්න මේ වගේ code එකක්. මෙන්න මේ godmod ඔය වගේ මේ ED 76යි 70යි IE 54 ඔය විදිහ පොඩි code එකක් දාලා තියෙනවා. ඔයාලා තියෙන්නේ මේ godmod කියන තැනේ ඉඳන් මේ godmod කියන තැනේ ඉඳන් මේ තියෙන මේ code ඉවර තැන මෙන්න මේ සංග්‍රහ කරලා තියෙන්නේ. අන්න එතෙන් වෙනකම් copy කරගන්න ඕනේ. එතෙන් වෙනකම් select කරගෙන මේක copy කරගන්න ඕනේ. copy කරගන්න නම් මේක right click කරලා right click කරලා copy කරගෙන දුන්නා නම් හරි. නැත්නම් ඔයා බලුවා මෙන්න මේ තියෙන වගේ keyboard එකේ control එකයි C button එකයි control එකයි C button එකයි නෙමෙයි control එකයි C button එකයි
ඒක ක්ලික් කරාම ඔක්කොම කොපි වෙනවා. නැත්නම් මේ රයිට් ක්ලික් කරලා මේ කොපි කියන එක දුන්නත් අවුලක් නැහැ. රයිට්. හරි. දැන් කරන්න ඉන්නේ අපි දැන් අර අලුතෙන් ගත්ත ෆෝල්ඩර් එක රීනේම් කරන්න ඕනේ. රීනේම් කරන්න ඕනේ. අලුතෙන් ගත්ත ෆෝල්ඩර් එක රීනේම් කරන්න ඕනේ. මෙතන මගේ රීනේම් රයිට් ක්ලික් කරලා එන්නේ නැහැ. ටික වෙලාවක් යන්නේ. ඉතින් අපි අර කොපි කරගත්තු කමාන්ඩ් එක මෙන්න මේ නිව් ෆෝල්ඩර් එකේ තියෙන්නේ. අන්න එන්න ගහන්න ඕනේ. ඒ කියන්නේ මේක රීනේම් කරගන්න ඕනේ ඒ නමට. හරිද? ඊට පස්සේ ඔයාලා නිකම්ම බලාගන්න උනම් මේක godmod කියන එක හැහැරෙනවා. මම දැන් රීනේම් කරලා පෙන්නන්නම්. මම ආවේ නෑ. අර කොමාන්ඩ් එක ගත්තාම මේ කොමාන්ඩ් එක එම රීනේම් කරාම මෙන්න මේ විදිහට ඔම හැරෙනවා. රීනේම්. හරි. ඔන්න දැන් මම අර මේස් කරගන්නම්. control එකයි c එකයි නෙමෙයි control එකයි v එකයි එවුවම හරි. control එකයි v අකුරයි. ඔය විදිහට මම මේක මේස් කරගත්තා. right. දැන් කරන් තියෙන්නේ end බටන් එක දෙන්න. end දුන්නා. right. ඔන්න ඔය බලාගන්න පුළුවන් මේ අලුත්ම control panel එක වගේ icon එකක් තියෙන godmod කියන app එක හැදුනා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි godmod app එක අපේ PC එකට install කරගන්නේ. ඉතින් godmod app එක ගැන වැඩි විස්තර ඔයාලට දැනගන්න පුළුවන් මේ website එකෙන්. මම මේ website එකේ link එක පල්ලෙහා දාලා තියෙනවා. ඒ link එකෙන් ගියාම ඔයාලා මේ website එකට එන්න පුළුවන්. ඇවිල්ලා වැඩි දැනුමක් ගන්න පුළුවන්. දැන් අපි ගිහලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. මම පොඩ්ඩක් පෙන්නන්නම් ඔයාලට. දැන් ඩබල් ක්ලික් කරාම ඔන්න ඔය විදිහට ඕපන් වුණා. ඔය විදිහට මේක ඕපන් වුණා app එක godmod app එක. උඩින්ම තියෙනවා මේ බලන්න godmod කියලා දැක්කනේ. ඉතින් මේව තමයි තියෙන්නේ. මේ වගේ දේවල් එන වෙනස් කරගන්න හැකියාව තියෙනවා අපිට. පොඩි setting options වගේ තමයි තියෙන්නේ. ඉතින් මේවා ගොඩක් වැදගත් වෙනවා සාමාන්‍යයෙන්. මේ වගේ තමයි තියෙන්නේ. ඔය දැක්කනේ. ඉතින් මේක තමයි godmod කියලා කියන්නේ. ගොඩක් හොඳ app එකක්. සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය හොයන app එකක්. ඉතින් ඔන්න ඒ ගැන review එකක් මම අද කරා. ඉතින් වීඩියෝ හොඳයි කියලා එනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ channel එක subscribe කරන්න. එන්නයි එනමේ subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙකුට share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක මෙන්න මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. නැත්නම් ඔයාලා වෙන මොනවා හරි ප්‍රශ්න අනම්මනම් තියෙනවා නම් comment එකක් දාන්න. නැත්නම් වෙනම මොනවා හරි ඔයාගේ අදහස් තියෙනවා නම් comment එකක් දාන්න. ඉතින් ඔන්න අද මම යන්නයි සූදානම. එහෙනම් ඔයාලට සුබ දවසක්. ආයෙමයි. ආයෙම තව දෙයක් කියන්න තියෙනවා. පෙබරවාරි මාසේ giveaway එක මට දෙන්න බැරි වුණා. මම වරිම උත්සාහ කරනවා ඒ giveaway එක දෙන්න. ඉතින් ඒ giveaway එක සූදානම් වෙලා ඉන්න. සමහරෙන් කියන්න බෑ පෙබරවාරි මාසේ giveaway එක පොඩ්ඩක් පරක් වෙයි කියලා. දැන් ඉවර වෙන්නත් ළඟයි පෙබරවාරි මාසය. ඔමරි ඉක්මනින්ම මම giveaway එක දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි. එහෙනම් giveaway එක දෙන්න ඔයාලා ගන්න නම් channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරන් ඉන්න. හරිද? හරි. එහෙනම් ඔන්න අද මම යනවා.